Good evening everyone. අපි ගමේ කඩේ ටීම් එක. අපි අද ලයිව් වෙන්න හේතුව අපේ කස්ටමර්ස්ලාට ගොඩක්ම තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ගමේ කඩේ පාකින් එක කොහෙද තියෙන්නේ කියන එක. එතකොට මම දැන් මේ ඉන්නේ ලෝගන් රෝඩ් මවුන්ට් ග්‍රැවට්. එතකොට මේ පැත්තේ ඉඳලා එන වාහන සේරම එන්නේ ගාඩන් සිටි එකේ. ගාඩන් සිටි එක පැත්තේ ඉඳලා. එතකොට මේ තියෙන රෝඩ් එක සිටි එකට යන රෝඩ් එක. එතකොට අපේ පාකින් එක තියෙන්නේ RBB building එක තියෙනවා මෙතන. වෙස්ට්ෆීල්ඩ් එක පැත්තේ ඉඳලා සිටි එක පැත්තට එද්දි ලෝගන් රෝඩ් එකේ RBB building එක ගාවින් ඇතුළට පාකින් එකට යන්නේ අපේ. මේ පාරෙන් ඇතුළට ආවහම අපේ කස්ටමර්ස්ලාට plenty of parking. මෙතන වාහන ඕන තරම් නවත්තන්න පුළුවන්. ටයිම් එකක් නෑ, ඕන තරම් වෙලා වාහන නවත්තන්න පුළුවන්. මේ පැත්තේ පාකින්. මේක තමයි අපේ මේන් පාකින් ඒරියා එක. එතකොට මෙතනින් මේ පාරෙන් ඇතුළට එනවා. මේක තියෙන එක්සිට් එක. මෙතනින් එක්සිට් වෙන්න පුළුවන්. මේක අපේ බිල්ඩින් එක ගමේ කඩේ. එතකොට ඔයාලට මෙහෙන් වාහනේ පාක් කරලා මේ පාරෙන් කෙලින්ම ආවහම ගමේ කඩේ මේන් ඩෝර් එක ඇක්සස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ගමේ කඩේ මේන් එන්ට්‍රන්ස් එක. මෙතන පාකින් එකේ එක්සිට් එක. මෙතන RBB එක පාරෙන් ඔයාලට පාකින් එකට ඇක්සස් ගන්න පුළුවන්. අපි ගමේ කඩේ.